17 26 අඬන්න ඕන නිසා අද අඬන්නේ නෑ ළමයි. සා 26 අඬමු. දැන් අඬන්නේ නෑ. සා ඔයගොල්ලෝ මට ආදරණීය ගෲප් එකක් වුණා, ආදරණීය කණ්ඩායමක් වුණා 2020 ළමයි, 25 ළමයි. ඉතින් ඒක නිසා මට ඇත්තටම මම 26 ළමයිටත් කියනවා. 27 ළමයි නම් තාම මට ටික දවසයිනේ. මට ඇත්තටම ඔයගොල්ලොත් එක්ක කියන්නේ මම කොච්චර මෙතනට ඇවිල්ලා ඉගැන්නුවද ළමයි පැය 3ද පැය 4ද කියලා මට එහෙම මහන්සියක් දැනෙන්නේ නෑ. මං දන්නේ ඇයි කියලා මම ඒක හරි ආසාවෙන් උගන්වන්නේ පන්තියේ. අර ඔයගොල්ලොත් එක්ක විහිළු තහළු කරලා ඉතින් හරි ආසාවෙන් මම ජීවිතේට දැකපු නැති ඇති සමහර ළමයි නම් සඳුල්ල එහෙම මම දකින්නවා, දැකලා තියෙනවා. නමුත් නොදකපු ළමයි බහුතරයක් ඉන්නවා. හරිද? ඉතින් මම තනියෙන් මේ ගොඩනගාගත්තු දේවල් ළමයි මං හිතන්නේ 1500ක් විතර ක්ලාස් එකේ ඉන්නවා, 500ක් 600ක් විතර. ඉතින් මම තනියෙන් හදාගත්තේ මේවා. කාගේවත් උදව් නැතුව කැපිටල් කෙටි මැද. ඉතින් ඔයගොල්ලෝ මාව විශ්වාස කරලා ආවා. ඒ විශ්වාසය මම 26 වෙනකම්ම 27 වෙනකම්ම රකිනවා. රයිට්, මම දන්න හැම විෂය කරුණක්ම මම ඔයගොල්ලන්ට උගන්වලා යවන්නේ. මම මොකද්ද දන්නේ? ඒ හැමදේම ඔයගොල්ලෝ දැනගෙන තමයි විභාගෙට යන්නේ. හරි, ඒක නිසා තවත් ඉවර නෑ මේක. හරි, මේක ඉවර නෑ, තව තියෙනවා. අපි ඉතින් 18 ඉඳන් නැවතත් වැඩ ටික කරගෙන යමු. ඔයගොල්ලෝ මහන්සි වෙන්න උපරිම කරන්න. මොකද ඔයාලගේ අම්මලා තාත්තලා මාර දුප්පත් මිනිස්සු ඉන්නේ ගොඩක්. අර බහුතරයක් ඔය ක්ලාස් එකේ. ඒගොල්ලෝ.